Hello friends, welcome to Kavi Tech YouTube channel. ඇත්තටම මේක වීඩියෝ එකක් විදිහට නෙමෙයි, ඒ කියන්නේ යමක් කියලා දෙන වීඩියෝ එකක් නෙමෙයි. මේක මං කට්ටියට ගිෆ්ට් එකක් දෙන්න තමයි යන්නේ. මගේ තුන්වෙනි වීඩියෝ එක තමයි මේක. එහෙනම් අපි බලමු මොකක්ද ඒ ගිෆ්ට් එක කියලා. එහෙනම් අපි යන් වීඩියෝ එකට. ගිෆ්ට් එක ගැන කතා කරන්න කලින් මං පොඩි දෙයක් ගැන කතා කරලා ඉන්නම්. ගොඩක් YouTubersලාට තියෙන ප්‍රශ්නයක් තමයි මේ CapCut ප්‍රශ්නේ. CapCut කියන්නේ වීඩියෝ ටූල්ස් ප්‍රශ්නේ. වීඩියෝ එඩිට් කරන්න නම් හොඳ ටූල් එකක් තියෙන්න ඕනේ. ඒ ටූල් අතරින් ඔයාලා හැමෝම දන්න ටූල් එක තමයි CapCut කියන්නේ. CapCut tool එක මාරම හොඳ ටූල් එකක්. ඒතර මේකෙත් මම දැන් දාන වීඩියෝත් CapCut එක තමයි එඩිට් කරන්නේ. හැබැයි දැන් CapCut එකේ සමහර කට්ටියට ගන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා. සමහර කට්ටිය නෑ අපිට ගන්නත් බෑ. ඒකේ දැන් ප්‍රෝ වර්ෂන් එකක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ අපි ෆිල්ටර් එකක් වගේ දැම්මොත් ඒක සම්පූර්ණයෙන් ප්‍රෝ. වෝටර්මාර්ක් එකක් දාන්න, වෝටර්මාර්ක් එකක් වදිනවා. ඒ වගේ ගොඩක් දේවල් ප්‍රශ්න තියෙනවා. ඒ ප්‍රශ්න වලට උත්තරය මම හොයාගෙන තියෙනවා. ඒක මම නෙක්ස්ට් වීඩියෝ එකෙන් ගේනවා. ඒ වීඩියෝ එක ගැන කතා කරන්න කලින් අපි බලමු මේ ගිෆ්ට් එක මොකද්ද කියලා. මේ ගිෆ්ට් එක තමයි ඔයාලට මම ඩේටා කාඩ් එකක් දෙනවා. ඒ කියන්නේ ඔයාගේ සිම් එක බලලා ඩේටා කාඩ් එකක් දෙනවා. මේ ඩේටා කාඩ් එක දෙන්නේ මේ මෙහෙම එකට. අපි කලින් වීඩියෝ එක බලන්න ඕනේ අනිවාර්යයෙන්ම. බලලා ඒකට කමෙන්ට් එකක් දාලා තියෙන්න ඕනේ. ඒ ඊමේල් එකේම මේ වීඩියෝ එකටත් කමෙන්ට් එකක් දාන්න ඕනේ. ඒ කියන්නේ මේ කතා කරන වීඩියෝ එකටත් ඒවා අරකට කමෙන්ට් එක දාපු ඊමේල් එකෙම කමෙන්ට් එකක් දාන්න ඕනේ. ඔයා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේ. හරිද යාළුවනේ? ඊට පස්සේ මම මේකේ ඉලක්කම් ටිකක් කොහෙන් හරි මේ මං කතා කරන අතරමැදදී මේක අවසානයට වෙනකම් බලපු කට්ටිය විතරයි දන්නේ. මම මේක මේ කතා කරන අතරතුර ඉලක්කම් කිහිපයක් වැටෙනවා. ඒ ඉලක්කම් ටික ඔයා මේ වීඩියෝ එකේ දාන කමෙන්ට් එකට යටින් දාන්න ඕනේ. මේ වීඩියෝ එකට ඔයා කමෙන්ට් එකක් දාන්න ඕනේ. ඒ කමෙන්ට් එකට යටින් ඒ ඉලක්කම් ටික දාන්න ඕනේ. ඊට පස්සේ මං ඔයාව WhatsApp හරහා සම්බන්ධ කරගෙන කාඩ් එක දෙනවා. ඒක දෙන වීඩියෝ එකත් මම ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා. මේකේ දාන ඉලක්කම් ටික හොඳට මතක තියාගන්න. ඒ ටික තමා මේ වීඩියෝ එකේ කමෙන්ට් එකට දාන්න ඕනේ. ඒ කියන්නේ මේ වීඩියෝ එක YouTube එකට අප්ලෝඩ් කරාට පස්සේ මේකේ කමෙන්ට් එකට දාන්න ඕනේ ඒ ඉලක්කම් ටික. ඊට පස්සේ තමයි මං ඔය කට්ටියට කාඩ් එක දෙන්නේ. හරි යාළුවනේ. ඔය කට්ටියට දැන් හොඳට තේරෙන්නේ නැද්ද මොකද්ද කරන්න ඕනේ කියලා? පළවෙනි චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේ. ඊට කලින් අපි වීඩියෝ එක බලන්න ඕනේ. ඊට පස්සේ මේ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එකේ වැටෙන ඉලක්කම් ටික පල්ලෙහා කමෙන්ට් එකෙන් දාන්න ඕනේ. එහෙනම් යාළුවනේ අදට මං යනවා. ඔය කට්ටිය මේ කාඩ් එක අනිවාර්යෙන් ගන්න හම්බෙයි එක්කෙනෙක්ට ජයග්‍රාහකයා තෝරලා මම කාඩ් එක දෙනවා. එහෙනම් යාළුවනේ අදට මං ගියා.